මේ වීඩියෝ එකේදී මම එක්ස්ප්ලেইন කරන්න යන්නේ මගේ database management system වල question set එකේ පළවෙනි question එක මම කොයි විදිහට කරගන්න යන්නේ කියලා. ඉතින් මට හම්බෙලා තියෙන question එක බැලුවොත් මෙන්න මේ විදිහේ question එකක් තමයි මට question 1 එක විදිහට හම්බෙලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන question එක අපි බලමු මොකද්ද මේක කියන්නේ මම මොන වගේ දෙයක්ද මේකෙදි කරන්න ඕන කියලා. The data of all students and teachers of Pinnaduwa Mahavidyalaya are stored in books. As a result, some data has been destroyed. Therefore, the principal of the school has decided to enter the data of all students and teachers in the school into computer software. The software was commissioned by AI Soft. Assume you work as a software engineer for that company and the part you are assigned is to create the database. To do this, create a database using the information below. ඉතින් පින්නදුව මහාවිද්‍යාලය කියලා ඉස්කෝලයක් තියෙනවා. මේ ඉස්කෝලේ කට්ටිය ඒ යාළුවගේ ඉස්කෝලේ අදාළ data store කරලා තියෙන්නේ books වලලු. ඉතින් මේ books වල තියෙන data අපි දන්නවා ස්වභාවික හේතු සහ භෞතික හේතුන් මත මේ දේවල් destroy වෙන්න පුළුවන්. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ නැති කරගන්න ඒ ඉස්කෝලේ principal සහ ඒ කට්ටිය තීරණය කරාලු මේවා කම්පියුටර් වල. ඒ කියන්නේ ඩිජිටල් ක්‍රමයට මේ දේවල් තියාගන්න. එතකොට ඒක සඳහා software එකක් develop කරන්න කියලා එයාලා requirement එකක් දීලා තිනවා. එතකොට AI soft එකේ ඉන්න software engineer කෙනෙක් විදිහට තමයි මට මේ question එක කරන්න තියෙන්නේ. එතකොට මට තියෙන task එක තමයි මේකෙදි database එකක් create කරගන්න එක. database එක create කරගන්න ඕන මොන විදිහටද කියලා මට දීලා තියෙනවා questions විදිහට. මුලින්ම කියනවා create a database called school db to store teacher and student data. ඊට පස්සේ දෙවෙනි question එකේ කියනවා create a table called student to store students data. Follow the instructions කියලා මෙයාලා දීලා තියෙනවා. ඒ column names මම add කරගන්න ඕන. ඒවට දාන්න ඕන data types සහ ඒවට දාන්න තියෙන length එක. ඉතින් question 3 එකේ තියෙන student table එක වගේම teacher table එක හදාගන්න විදිය ඒකට අදාළ data ටිකත් පහලින් මට දීලා තියෙනවා. ඉතින් මම මේ question එක දැන් start කරන්න යන්නේ. බලමු අපි මේක කොයි විදිහට කරන්න කියලා. ඉතින් මේ question එක කරන්න මම use කරන්න HEDI කියන software එක. මේ HEDI කියන software එක database management වලට අපි use කරන tool එකක්. මම දැන් HEDI එක open කරගන්නවා. මේ විදිහට මම search වලට ගිහිල්ලා HediSQL කියන මම install කරලා තියෙන software එක open කරගන්නවා. මෙතනදී මම මගේ password ඒ අදාළ දේවල් type කරලා තියෙනවා මෙතන. මම open කරගන්නවා HEDI එක. ඉතින් HEDI එකේදී අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකේ වම් පැත්තේ කෙළවරෙන් මේ විදිහට බලා ගන්න පුළුවන් මම දැනට ක්‍රියේට් කරලා තියෙන database ටික. ඉතින් මම question එකයි HEDI එකයි මේ විදිහට side by side තියාගත්තා. මට මේක කරගෙන යන්න ලේසි වෙන්න. එතකොට මුලින්ම මට කරන්න තියෙන දේ තමයි පළවෙනි question එකේදී school db කියන database එක ක්‍රියේට් කරගන්න එක. ඉතින් මුලින්ම මෙතන අපිට උඩින්ම බලා ගන්න පුළුවන් SSPC කියලා මගේ database connection එකේ name එක. මම ඒක right click කරලා create new database කියන එකෙන් අලුත් database එකක් create කරගන්න window එක open කරගන්නවා. මෙතන අපෙන් අහනවා database එකට දාන්න ඕන නම. ඉතින් මේකේ තියෙන school db කියලා මම ඒක මේ විදිහට type කරගන්නවා. මෙතන මම වෙන මොකුත් වෙනස් කරන්නේ නැහැ. collation එක ඔය තියෙන විදිහටම තියලා මම මේක okay කරනවා. හරි. දැන් මට බලා ගන්න පුළුවන් school db කියන database එක create වෙලා තියෙනවා මෙන්න මේ විදිහට. ඔය විදිහට තමයි පළවෙනි question එකට answer එක මම create කරගත්තේ. ඊට පස්සේ අපිට දෙවෙනි question එකේදී කියනවා create a table called student to store students data. දැන් මම කරන්න යන්නේ school database එකේදී school db කියන මම හදාගත්ත database එකේ student ලගේ data තියාගන්න student කියන table එක create කරගන්නවා. අපි දැන් බලමු මේක කොහොමද create කරගන්නේ කියලා. ඉතින් මම කලින් හදාගත්ත school db කියන database එක උඩ right click කරලා මම create new යටතේ තියෙන table කියන එක open කරගන්නවා. එතකොට මෙතන name එක අහනවා උඩින්ම මම table එකට name එක විදිහට student කියලා type කරගන්නවා question එකේ තියෙන විදිහට. හරි. ඊට පස්සේ අපිට දීලා තියෙනවා table එකට අපි add කරගන්න columns වල details. මම දැන් ඒවා එකින් එක add කරගන්නයි යන්නේ. මුලින්ම කියනවා අපිට index number කියලා එකක් තියෙනවා. data type එක වාච දා ගන්න ඕන length එක 10ක් කියලා කියනවා. මම column 1 එක මේ විදිහට add කියන button එකෙන් add කරගන්නවා කොළ පාට button එක. index underscore number. ඔය විදිහට මම පළවෙනි column එක add කරගත්තා. ඊට පස්සේ මේකේ data type එක add කරන්න කියනවා. මම data type එක add කරගන්නවා වාචා. length එක මම දෙනවා 10ක් විදිහට. ඊට පස්සේ දෙවෙනි column එක මම add කරගන්නයි යන්නේ first name එක.
ඊට පස්සේ ඒක length එක මම දාගන්නවා 45ක් විදිහට. ඊට පස්සේ last name එක හැම අකුරම සිම්පල් ගහන්න ඕන. මම ඒ හින්දා මකා ගත්තා. මේ විදිහට දාගන්නවා. වාචා 45යි එකත් අපිට දීලා තියෙන රික්වයර්මන්ට් එකේදී. ඊට පස්සේ කියනවා ජෙන්ඩර් එක දාගන්න කියලා. ජෙන්ඩර් එකට වාචා 10ක් තමයි දාගන්න කියන්නේ. මම ඒක මේ විදිහට වෙනස් කරගත්තා. ඊට පස්සේ කියනවා contact number එක contact underscore number වාචා 10ක් තමයි ඒකටත් දෙන්න කියන්නේ. අපේ සාමාන්‍ය ලංකාවේ numbers 10ක් තමයි phone number එක තියෙන්නේ. ඒ හින්දා මෙතන 10ක් දාගන්නවා. ඊට පස්සේ address එක add කරගන්න කියනවා. ඉතින් මම මෙතන ඊළඟට add කරගන්න column එක තමයි address කියන එක. මේ විදිහට add කරගන්නවා. ඒකට characters 60ක් දෙන්න කියලා තමයි කියන්නේ. හරි. ඉතින් ওই විදිහට මම හැම column එකක්ම add කරගත්තා. මේකට අදාළ මේ table එකට අදාළ student table එක. දැන් මම මේ table එක create කරගන්න යන්නේ. ඊට පස්සේ මම මේ මෙතන තියෙන save button එක press කරනවා. save button එක press කරාට පස්සේ මේ table එක save වෙනවා. අපි මේ හිටියේ table කියන tab එකේ මම data කියන tab එකට ගියොත් table එක මේ විදිහට create වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි add කරගත්ත columns එක්කම. ඉතින් මේ question එකේදී අපිට data add කිරීමක් බලාපොරොත්තු වෙන්නේ මේ විදිහට table එක හදන්න විතරයි යාලා කියලා තියෙන්නේ. අපි දැන් දෙවෙනි table එක හදන්න ගමු. ඒ කියන්නේ අපේ තුන්වෙනි question එකට යමු. teacher කියන table එක හදාගන්න. ඉතින් කලින් විදිහම තමයි මම ආපහු යනවා school database කියන එකට මේ පැත්තේ තියෙන school db කියන database එක right click කරලා create new table යටතේ යනවා. මේකේ name එක මම දාගන්නවා teacher කියලා. හරි. ඊට පස්සේ කලින් විදිහම add කියන එක press කරලා column එකක් මම add කරගන්නවා. column name එකට teacher register number ඔය විදිහට මම type කරගන්නවා. ඊට පස්සේ මේකේ data type එක වාචා තමයි දෙන්න කියලා තියෙන්නේ. length එක 10ක්. හරි. මේ විදිහට මම පළවෙනි column එක add කරගන්නවා. මම මෙතන ටික පොඩ්ඩක් වෙනස් කරගත්තා. මේක පැහැදිලිව පේන්න ඕන හින්දා. ඊට පස්සේ add කරගන්න කියනවා first name එක teacher ගේ. ඔය විදිහට මම මේ column එක add කරගන්නවා. ඒකට characters 45ක ඉඩක් ඉල්ලනවා. මම ඒක මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ last name එක ඒකටත් characters 45ක් තියෙන හින්දා මම ඒක එහෙම තියාගන්නවා. ඊට පස්සේ gender එක gender එකට characters 10ක් දාන්න ඕන. හරි. ඊට පස්සේ contact number එක ඒකටත් 10ක් තමයි අපි දෙන්නේ. සාමාන්‍ය number එක තියෙන characters ගන්න 10යි. email එක තියෙනවා. email එකට characters 50ක් දාන්න ඕන. ඔය විදිහට මම මේ දේවල් create කරගන්නවා. ඊට පස්සේ මම save button එක press කරනවා. දැන් කලින් විදිහට අපේ table එක හැදලා තියෙනවා. අපිට මෙතනිනුත් බලා ගන්න පුළුවන්. අපි data කියන එකට ගියොත් එහෙම මේ විදිහට අපි add කරගත්ත columns එක්ක teacher කියන table එක මේ පැත්තේ create වෙලා තියෙනවා. ඉතින් මේකෙදිත් අපි data add කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ question එකේදී අපෙන් බලාපොරොත්තු වෙන්නේ මේ tables ටික create කරගන්න එකයි database එක හදාගන්න එකයි කියන දේවල් ටික. ඉතින් මේ විදිහට තමයි මම මගේ පළවෙනි question එක complete කරගත්තේ.